මේ අද උදැසන පැල්මඩුල්ල සන්නස්ගම ප්‍රදේශයේදී රත්නපුර බදුල්ල ප්‍රධාන මාර්ගයේදී යතුරුපැදියක් වෑන් රථයක ගැටී සිදු වූ අනතුරක CCTV දර්ශනයි. අනතුරින් යතුරුපැදිකරු බරපතල තුවාල ලවා රත්නපුර ශික්ෂණ රෝහල වෙත ඇතුළත් කර තිබෙනවා. මේ අතර ගාල්ල ඉමදුව නගරයේ බස් නැවතුමක රැඳී සිටි කාන්තාවකගේ අත්බෑගයේ තිබූ රුපියල් ලක්ෂ 2ක මුදලක් ඇය ආසන්නයේ රැඳී සිටි කාන්තාවක් සොරකම් කරන ආකාරය ආරක්ෂක කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. නිත්‍යානුකූල නොවන අයුරින් විදුලිය ලබා ගැනීමේ සිද්ධියක් මුල් කර ගනිමින් මහර්ගම නගර සභාවේ සභිකයින් නගරාධිපතිවරයාට විරෝධය පළ කිරීමත් සමග සභාවේ නොසන්සුන්කාරී තත්ත්වයක් හටගත්තා.